ඔයාලා දැන් මේ බලන්න යන වීඩියෝ එක ලංකාවේ ලීඩින් කම්පැනි එක ටෙක්නිකල් ලීඩ් කෙනෙක් එක්ක වගේම කන්ටෙන්ට් රයිටර් කෙනෙක් එක්ක AWS කමියුනිටි බිල්ඩර් කෙනෙක් එක්ක AWS කමියුනිටි ඕගනයිසර් කෙනෙක් වගේ හැට්ස් ගොඩක් තියන් ඉන්න පුද්ගලෙක් එක්ක කරපු වීඩියෝ එකක් තියෙන්නේ. ඒ කෙනාගෙන් ගොඩක් ඇඩ්වයිසස් ගන්න පුළුවන්. ඒ කෙනාගේ ඔපිනියන්ස් වලට බලන්න පුළුවන්. ඒ කෙනා දෙන කොහොමද ඉදිරියට යන්නේ කියලා කැරියර් ලැඩ් එකේ කොහොමද ඉස්සරහට යන්නේ කියලා ඇඩ්වයිසස් වලට ගන්න පුළුවන්. ඒ වගේම තවත් මතක් කරන්න ඕන දෙයක් තමයි මේ වීඩියෝ එක බලන ඔයාලගෙන් 80%කටත් වඩා මේක සබස්ක්‍රයිබ් කරලා නෙමෙයි ඉන්නේ. ඒක නිසා මම හැමෝටම මතක් කරන්න කැමතියි මේ channel එක සබස්ක්‍රයිබ් කරන්න. channel එක සබස්ක්‍රයිබ් කරොත් තමයි YouTube algorithm එකෙන් ඒක අල්ලගෙන මේ channel එක උඩට අරන් යන්නේ. එතකොට ඔයා වගේම තවත් මේ වගේ content වලට ආස කට්ටියට මේ channel එකේ තියෙන වීඩියෝ recommend වෙන්න පටන් ගන්නවා. ඒක නිසා මම ඔයාලට invite කරනවා මේ channel එක subscribe කරලා මේ වීඩියෝ එක like එකක් දාලා මේ channel එක support එකක් දෙන්න කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව කිලිම podcast එකට යමු. කොහොමද guys හැමෝටම අද අපි podcast එකෙන් ගෙනල්ලා ඉන්නේ විශේෂ අමුත් එක්ක. ඒ විශේෂ කෙනා කිව්වොත් මේ තමයි මගේ second year කියන university life එකේ මගේ winter හිටියේ මේ කෙනා. ඒ වගේම මම අද තැනක ඉන්නවා නම් මට එන්න මුල්ම පාත් එක සෙට් කරලා දුන්නෙත් මේ කෙනා. අද මම ගෙනල්ලා ඉන්නේ ඉන්ඩස්ට්‍රි එකේ අවුරුදු ගාණක් එක්ස්පීරියන්ස් තියෙන මගේම යුනිවර්සිටි එකේ මගේ සීනියර් කෙනෙක් වෙන චමිර තුලංග අයියා. චමිර අයියේ welcome to the show. Hi Mandara, thank you for inviting me. අතකොට අයියේ මම කැමති මුලින්ම මම එක්ස්ප්ලেইন කරනකොට අයියට අයියා ගැන කියන්න පුළුවන් ලස්සනට. ඒකෙන්ද මම අයියට පුළුවන්ද අයියා කවුද? අයියා දැන් මොන තැනකද ඉන්නේ? අයියා ආපු පාත් එක මොකද? අයියට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න පුළුවන්ද අපේ ඔඩියන්ස් එකට දැනගන්නත් එක්කම? Right. මම පටන් ගන්නම් මගේ යුනිවර්සිටි ජර්නි එක ඉඳලා මම ඉස්සරහට පටන් ගන්නම් මොකද අපිට වැදගත් වෙන්නේ ඉතින් ඉඳන් නිසා අපි අද කන්ටෙන්ට් එකට. මම 2016 තමයි මොරටුවේ IT ෆැකල්ටි එකට ජොයින් වෙන්නේ IT ඩිග්‍රී එක කරන්න. ඊට පස්සේ මම 2019 යනවා ඉන්ටර්න්ෂිප් එකකට 99X එකේ මම දැන් කට්ටිය දන්න කම්පැනි එකේ. ඒ මගේ third year එකේ යුනිවර්සිටි ඉන්ටර්න්ෂිප් එක. ඒ අතරෙත් අපේ යාළුවෝ වගේක් හිටියා second year එකේ ප්‍රොජෙක්ට් එකක් තියෙනවා අපේ යුනිවර්සිටි එකේ. ඒ ප්‍රොජෙක්ට් එකෙන් පස්සේ ඉඳලා වගේ එකට ප්‍රොජෙක්ට් කරපු. ඔතන ඔන්න ඔය second year project එකෙන් වගේ පස්සේ තමයි පොඩ්ඩක් technical path එක මගේ පටන් ගන්නෙ. මොකද first year එකේ තිබ්බා ලොකුවට idea එකක් තිබ්බේ නැහැ. උනට software engineer කෙනෙක් වෙන්න ඕන කියලා idea එකක් තිබ්බේ. උනට මොනවද කරන්න ඕන කියන idea එක ලොකුවට first year එකේ තිබ්බේ නැහැ. ඒ second year project එකත් එක්ක internship එකත් එක්ක තමයි මගේ journey එක පටන් ගන්නෙ. ඊට පස්සේ 2019 තමයි මම internship එක කරේ. 19 මම third year ඉන්න කාලේ. ඊට පස්සේ ආයිත් අපිට අවුරුද්දක් යුනිවර්සිටි එන්න තියෙනවා. ඉන්ටර්න්ෂිප් එක කරලා යුනිවර්සිටි එකට ඇවිල්ලා ආයිත් 2021 තමයි මම software engineer කෙනෙක් විදියට job එක පටන් ගන්නෙ. ඒත් 99X එකේම තමයි. ඊට පස්සේ මම අවුරුදු 4ක් 99X එකේ හිටියා 2025 මුල වගේ වෙනකන්. ඊට පස්සේ මම දැන් අලුත් කම්පැනි එකකට join වෙලා තියෙනවා Enlier කියලා. දැන් මම මේ කම්පැනි එකේ tech lead කෙනෙක් විදියට වැඩ කරනවා. එතකොට ඉතින් ඔය අවුරුදු 4ක් ඇතුළත software engineer කෙනෙක් ඉඳලා technical lead කෙනෙක් වෙනකන් ගියපු ජර්නි එක තමයි මගේ එක්ස්පීරියන්ස් එක තියෙන්නේ. මම හිතන්නේ අපි ඉන් ඩීටේල් කතා කරමු ඉස්සරහට. දැනට මගේ ඉන්ට්‍රොඩක්ෂන් එක ඉතින් ඕක තමයි. හරියයි. අයියාගේ ඉන්ට්‍රොඩක්ෂන් එකත් එක්ක මට අහන්න ඕන දෙයක් තමයි මම දන්නවා අයියා ගොඩක් අර හැට්ස් දාගෙන ඉන්නේ. ඒ කියන්නේ අයියා IC කෙනෙක් විදිහට වැඩ කරනවා. ඊට පස්සේ ටෙක්නිකල් කන්ටෙන්ට් රයිට් කරනවා. ඒ වගේම කමියුනිටි ඕගනයිසර් කෙනෙක් විදිහට වැඩ කරනවා. AWS ගේ ලංකාවේ මේ කොළඹ ගෲප් එකේ ඒ වගේ හැට්ස් ගොඩක් අයියා මැනේජ් කරනවා. දැන් මේ වගේ හැට්ස් ගොඩක් මැනේජ් කරද්දී අයියට හිතෙන්නේ දැන් අයියා මේක පටන් ගන්න නැත්තේ යුනිවර්සිටි ලෙවල් එකේදී කියලා මට හිතෙනවා. අයියට පොඩ්ඩක් ඒ ගැන කියන්න පුළුවන්ද? අයියා මේ ගොඩක් දේවල් මැනේජ්මන්ට් හරි ඊට පස්සේ කමියුනිටි ඕගනයිසිං හරි කන්ටෙන්ට් රයිටිං හරි ඇයි ඒව පටන් ගත්තේ කොයි කාලෙද? අද වෙනකන් ඒකේ තියෙන ප්‍රොග්‍රස් එක මොකද්ද අපිට පොඩ්ඩක් කියා දෙන්න පුළුවන්ද ඒක? දැන් ගොඩක් දේවල් මතක් කරානේ කන්ටෙන්ට් රයිටර් කමියුනිටි බිල්ඩර් වගේ දේවල්. මම එකකින් පටන් ගන්නම් කියන්න මොකද එක එක විදියට තමයි ජොයින් උනේ. එතකොට මම මුලින්ම ගත්තොත් මම හිතන්නේ ඔයා කියපු දේවල් වලින් මුලින්ම පටන් ගත්තේ කන්ටෙන්ට් ක්‍රියේට් කරන එක. මම ඔයා දැන් මම දන්නවා මදුරත් ඔයාත් ආටිකල් වීඩියෝ දෙකම ක්‍රියේට් කරනවා. මම ප්‍රධාන වශයෙන් ආටිකල් තමයි ටෙක්නිකල් කන්ටෙන්ට් විදියට ක්‍රියේට් කරේ දවස්වල. ඒක පටන් ගන්න ප්‍රධානම හේතුවක් වුණේ මගේ හිටපු මෙන්ටර් ඉන්ටර්න්ෂිප් එක කාලේ. අෂාන් ෆර්නෑන්ඩෝ අයියා. මම යුනිවර්සිටි කාලේ සෑහෙන අකමැති රිපෝට් එකක් ලියන්න. මගේ හිටපු යාළුවෝ දන්නවා මං හිතන්නේ ඒ ගැන. කොහොම හරි මං ඉන්ටර්න්ෂිප් එක ජොයින් වෙලා ටික කාලයක් යද්දී මගේ මෙන්ටර් හිටියේ අෂාන් අයියා. එයා කිව්වා මල්ලි එක්ක ටෙක්නිකල් ආටිකල් ලියන්න ගන්න කිව්වා. නැත්තම් Stack Overflow එකේ ප්‍රශ්නේ දවස්වල ChatGPT මුකුත් තිබ්බේ නැහැ. Stack Overflow එක තමයි ප්‍රශ්න වලට උත්තර හොයාගන්න තිබ්බේ.
ඔය වගේ GitHub හරි දේවල් දෙක තුනක් කියලා තිබ්බ එකක් හරි පටන් ගන්න තියෙන්න ඕනේ කිව්වා ඉන්ටර්න්ෂිප් එක ඉවර වෙද්දී. ඉතින් මම දෙක තුනක් try කරා. මුලින්ම මම ටෙක්නිකල් ආටිකල් එකක් කියලා ලිව්වේ මට තාම මතකයි how to share data between angular components කියලා. ඒක තමයි මගේ පළවෙනිම ආටිකල් එක. ඔය ආටිකල් එක ලියලා පබ්ලිෂ් කරා. ටික දවසක් යනකොට ඒකේ අර මීඩියම් එකේ තමයි මම පබ්ලිෂ් කරේ. අපිට බලන්න බලන්න views එන විදිය. අර ටික ටික views එනවා. අන්න ඔය progress එක දැකලා තමයි මට මුලින්ම ආස හිතෙන තව තව ආටිකල් ලියන්න. අන්න එතනින් තමයි මම ආටිකල් ලියන එක පටන් ගත්තේ. ඊට පස්සේ මම හිතන්නේ දැන් නම් මම ආටිකල් 250ක් 300ක් වගේ ලෙවල් එකක් ලියලා තියෙනවා ගානක් ටෙක්නිකල් ආටිකල්. කොහොම හරි යුනිවර්සිටි කාලේ තමයි 2019 පටන් ගත්තේ. ඊට පස්සේ ටික කාලයක් යද්දී ආපහු මට chance එකක් ආවා. මම ওই ආටිකල් LinkedIn එකේ publish කරන එකෙන් එක එක customers ලට ආටිකල් product තියෙන customers ලා මට reach out කරා. යාළුවගේ technical content තියෙනවා කියලා දෙන්නේ. ඒ වගේ chance ගොඩක් මට ලැබුණා යුනිවර්සිටි කාලේ ඔක පටන් ගත්ත එකේ. ටෙක්නිකල් කන්ටෙන්ට් ලියන එක එහෙම තමයි පටන් ගත්තේ. මම දැනටත් ටෙක්නිකල් ලියනකට වඩා දැන් ඇත්තටම මම ටෙක්නිකල් කන්ටෙන්ට් රිවියුවර් කෙනෙක් විදිහට වැඩ කරනවා මගේ දැන් ඉන්න කම්පැනි එකේම. ඒකේ ඩෙවලොප්මන්ට් සයිඩ් එකට අමතරව ඩිජිටල් මාකටිං සයිඩ් එකක් තියෙනවා. ඒකේ තොර ටෙක්නිකල් කන්ටෙන්ට් ක්‍රියේට් කරන අය කම්පැනි. එතකොට මම ওই ගොඩක් අපේ ඉන්න ඇතුලේ රයිටර්ස්ලා සහ එලි රයිටර්ස්ලාගේ කන්ටෙන්ට් රිවියු කරලා කස්ටමර්ස්ලට පාස් කරන රෝල් එකක් දැන්ටත් කරනවා. එතකොට ඒක අර යුනිවර්සිටි කාලේ මෙන්ටර් කියලා ආසාවට ලියපු ආටිකල් එකකින් තමයි මෙච්චර දුර ඇවිල්ලා තියෙන්නේ. දැන් ආටිකල් මම හිතන්නේ 250ක් 300ක් අතර ගණනක් තියෙනවා. මට කවුන්ට් එකක් මතක නෑ ඇත්තටම. ඊට පස්සේ ගියොත් කමියුනිටි බිල්ඩර් එකට මම මధుර කමියුනිටි බිල්ඩර් මම ඇප්ලයි කරන්නේ 2020 21 අතරේ. දැන් මම හිතන්නේ අවුරුදු 5ක් වෙනවා මම කමියුනිටි බිල්ඩර් වෙලා අවුරුදු 5ක් රිනියු කරලා තියෙනවා. ඒකට ප්‍රධාන හේතුව වෙන්නේ මගේ ඉන්ටර්න්ෂිප් කාලේ හිටපු මෙන්ටර්ම තමයි. අශාන් අයියා සහ ඊතකොට ඉන්නවා මනෝජ් අයියා කියලා. ලංකාවේ AWS කමියුනිටි හීරෝ ඉන්නේ මනෝජ් අයියා. ඔය දෙන්නගේ ඉන්ෆ්ලුවන්ස් එක තිබ්බා ඒ කාලේ AWS වලට ගොඩක්. එතකොට මම ආටිකල් ලියන්න ගත්තකින් මම ගොඩක් AWS සයිඩ් ආටිකල් ලියන්න ගත්තා මනෝජ් අයියාගේ ටියුටෝරියල්ස් වීඩියෝස් ෆලෝ කරලා ඒවත් එක්ක. එතකොට කමියුනිටි බිල්ඩර් ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න අපිට අපි කමියුනිටි එකට කන්ට්‍රිබියුට් කරන දේවල් තමයි යාළුවා ඉල්ලන්නේ. එතකොට ඔය 2020 21 වගේ වෙද්දි ලංකාවේ ගොඩක් කමියුනිටි බිල්ඩර්ස්ලා හිටියෙත් නැහැ. එතකොට අපි ආටිකල් ලියලා ඒකේ එන views ඒ proof වගේ දේවල් දීලා තමයි මම මුලින්ම ඇප්ලයි කරේ. එතකොට එහෙම තමයි මට කමියුනිටි බිල්ඩර් හම්බුනේ. එතකොට දැන් ඕක අවුරුදු 5ක් තිස්සේ කන්ටිනියු වෙගෙන එනවා. එතකොට ඒකත් එක්ක තමයි දැන් AWS කමියුනිටි group එකේ user group එකේ organizer කෙනෙක් විදිහට කටයුතු කරලා meetups community day ඔය වගේ ඒවා organize කරන්නේ. ඔහොම තමයි වැඩ දෙක තුනක් මැනේජ් කරගෙන යන්නේ. හරි. වැඩ පටන් ගත්තොත් කියනවා. ඔවයි. දැන් අයියා කියපු දේ තමයි අයියාට ඒ කාලේ ලොකු කම්පිටිෂන් එකක් තිබ්බේ නැහැ කමියුනිටි බිල්ඩර් ඇප්ලයි කරන්න කියලා. අර ඒ කාලේ හිටපු තරංගේ ගොඩක් අඩු නිසා මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක තමයි මම 3 පාරක් රිජෙක්ට් වුණා. 4 වෙනි පාර තමයි මම ඇක්සෙප්ට් වුණේ. මම අයියාට කියලා තින වාසේ අයියාගේ ඇඩ්වයිස් ගත්ත කොහොමද ඇප්ලයි කරන්නේ මොකද්ද මගේ තියෙන අවුල මම ආටිකල්ස් ලියනවා ඇයි මාව ඩික්ලයින් වෙන්නේ රිජෙක්ට් වෙන්නේ ඇයි කියලා. ඊපස්සේ අයියාගේ හෙල්ප් අරගෙන මාත් දැන් මේ පාර ෆස්ට් ඉයර් උතර ෆස්ට් වතාවට මාව කමියුනිටි බිල්ඩර් සිලෙක්ට් වුණා මේ පාර. මට අහන්න තියෙන ළඟ ප්‍රශ්න තමයි මේ පාර 2025 ලංකාවේ ලොකු ඉවෙන්ට් එකක් තිබ්බේ AWS ලගේ AWS Community Day 2025 ගිය අවුරුද්දෙත් එකක් තිබ්බා. ෆස්ට් එක මං හිතන්නේ මේ තමයි සෙකන්ඩ් එක. දැන් දෙකේම ඕගනයිසර්ස්ලා විදියට අයියා වැඩ කරලා තියෙනවා. දැන් අයියට කියන්න පුළුවන්ද යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් හරි නැත්නම් IT කැරියර් පාත් එකක ෆස්ට් ලෙවල් එකේ ජූනියර් ඇසෝසියේට් නැත්නම් SC ලෙවල් එකේ ඉන්න කෙනෙක්ට මේ වගේ ඕගනයිසර් කෙනෙක් විදියට වැඩ කරන එක නැත්නම් වොලන්ටියර් කෙනෙක් විදියට වැඩ කරන නැත්නම් මේ වගේ කමියුනිටි ගෲප් එකත් එක්ක ඉන්න එකේ මොකක් හරි බෙනිෆිට් එකක් තියෙනවද නැත්නම් මේක ෂෝ ඔෆ් එකට විතරද අයියට මොකක්ද ඒකට කියන්න තියෙන්නේ ඇයි අපි මේක කරන්න ඕනේ නැත්නම් ඇයි කරන්න ඕනේ නැත්තේ කියලා අයියට මොන හරි කියන්න දෙයක් තියෙනවද රයිට් මෙහෙමයි මధుර දැන් ඔයාගේ වගේ මේ අවුරුද්දේ තමයි අපේ සෙකන්ඩ් ෆිසිකල් කමියුනිටි ඩේ ඉවෙන්ට් එක තිබ්බේ අපි ඔයිට කලින් ගිය අවුරුද්දේ ෆිසිකල් කරා ඊට කලින් අවුරුද්දේ ඔය කොවිඩ් එක අපි ඔන්ලයින් කරා එතකොට හරියටම ගත්තොත් තුන්වෙනි පාට තමයි ලංකාවේ මේ ඉවෙන්ට් එක මේ අවුරුද්දේ කරේ එතකොට මම දැනුවත් මේ අවුරුද්දේ වොලන්ටියර් කෙනෙක් විදිහට ජොයින් වුණා ඔතන තියෙන්නේ මధుර මෙහෙම දෙයක් වොලන්ටියර් කෙනෙක් විදිහට වැඩ කරන එක හෝ ඉවෙන්ට් එකට එන එක හෝ තමන්ගේ දැන් යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් තමන්ගේ ප්‍රොෆයිල් එක හදාගන්න තමයි ඒක තමන්ට වැදගත් වෙන්නේ. මොකද දැන් ඔයා දන්නවා සෑහෙන ළමයි ගානක් ඉන්ටර්න්ෂිප් ෆ්‍රෙෂ් ග්‍රැජුවේට් ජොබ් වලට එනවා යුනිවර්සිටි වලින්. දැන්
අවුරුදු 5කට කලින් ගත්ත දේ නෙමෙයි දැන් තියෙන්නේ සෑහෙන quantity එක වැඩි යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් ලා එළියට එන. එතකොට තමන්ගේ ප්‍රොෆයිල් එක තමන් යුනික් කරගන්න අර අනිත් අයට වඩා ලෙවල් එකක් උඩින් හදාගන්න තමයි ඔය වගේ දේවල් උදව් වෙන්නේ. ඒක AWS event එක වෙන්න පුළුවන්, එහෙම නැත්නම් Kubernetes event වෙන්න පුළුවන්, Azure වෙන්න පුළුවන් ඕන දෙයක්. ඒකට තමන් ඒ event එකට යන්නේ ගිහින් ඒ event එකට එන්නේ යුනිවර්සිටි කට්ටිය විතරක් නෙමෙයි. ඉන්ඩස්ට්‍රි එකේ කට්ටිය එනවා, කම්පැනි වල CEO ලා එනවා. වගේ යාලත් එක කතා කරලා කනෙක්ෂන්ස් හදාගෙන කම්පැනි වල වැඩ කරන කට්ටිය එනවා. අන්න ඒ කනෙක්ෂන් එක හදාගන්න එක තමයි තමන්ගේ ප්‍රොෆයිල් එක ලෙවල් එක පුඩට ගෙනියන්න උදව් වෙන්නේ. තමන් LinkedIn එකේ දානවා මම මේකට ගියා හෝ මම මේකට වොලන්ටියර් කරා මම මේක සෙෂන් එකක් කරා. එතකොට ඉන්ටර්විව් එකට යද්දී උනත් ඉන්ටර්විව් එකේ ෂෝට් ලිස්ට් කරද්දී හරි ඉන්ටර්විව් කරන පැනල් එක හරි ගිහින් බැලුවම ප්‍රොෆයිල් එකේ තියෙනවා තමන් මේ දේවල් කරලා තියෙනවා කියලා. දැන් මම පර්සනලි මට හම්බෙලා තියෙනවා මට සමහර කට්ටියගේ නම් ඉඳලා මතකයි අපි මීට් අප් වලට ඇවිල්ලා කතා බහ කරපු කට්ටිය පස්සේ එක්ක යුනිවර්සිටි සෙෂන් එකක හරි කොහෙද හම්බුනවම මතකයි මෙයා මෙතනත් හිටියා නේද. එතකොට ප්‍රොෆයිල් එක අපිට තේරෙනවා මෙයා අර යුනිවර්සිටි වැඩේ විතරක් නෙමෙයි තමන්ගේ ටයිම් එක එෆර්ට් එක දාලා වෙන දේකුත් try කරනවා අර එක්ස්ට්‍රා මයිල් එකක් යන්න පුළුවන් එක්කෙනෙක් කියලා තේරෙනවා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් ඔය වගේ දේවල් කරද්දි. දැන් මම හිතන්නේ ඇවිල්ලා තියෙනවා cloud captain කියලා එකක්. ඒක cloud clubs AWS ඒක යුනිවර්සිටිස් වලට විතරක් යන එකක්. මම හිතන්නේ කැලණියේ ඉන්නවා cloud club එකක් සහ cloud captain කෙනෙක්. යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් ලා ගත්තත් දැන් AWS community builder කෙනෙක් මම හිතන්නේ දැන් IT faculty ඒ වගේ batch එකෙම ඉන්නවා තා ළමයි දෙන්නෙක්ද කොහෙදනේ. අර ඒ වගේ සෑහෙන ඒ වගේ දෙයක් ගන්න එක ඉස්සර යුනිවර්සිටි ලා කාලේ ඔය මුකුත් තිබ්බේ නැහැ. එතකොට යුනිවර්සිටි එකෙන් අවුට් ලා තමයි අපිත් ඔය බැලුවේ. උනාට දැන් ළමයි ගොඩක් ඔය කමියුනිටිස් එක්ක ඉන්න එකෙන් දේවල් දැනගන්න එකෙන් ඔය වගේ ඒවා ඇප්ලයි කරලා තමන්ගේ ප්‍රොෆයිල් එක හදා ගන්නවා. එතකොට ඒක සෑහෙන උදව්වක් වෙනවා ඒ කට්ටියට කැරියර් පාත් එක ඉස්සරහට යද්දී. හරියි. දැන් අයිය කියපු දේවල් එක්ක මට හිතෙන දේ තමයි ඇත්තරම කලින්ට වඩා ටෙක් ස්ටැක් එකක් හරි ෆ්‍රේම්වර්ක් එකක් හරි දැනන් ඉන්නවට වඩා ඉස්සරහට වැදගත් වෙන්නේ තමන්ගේ පර්සනල් බ්‍රෑන්ඩින් එක. කියන්නේ අපි කොහොමද අපේ පර්සනල් බ්‍රෑන්ඩ් එක හදාගන්නේ? YouTube එකේ හෝ Medium එකේ හෝ LinkedIn එකේ අපි පර්සනල් බ්‍රෑන්ඩ් එක හදාගෙන අපි කොහොමද ඉස්සරහට ගිහිල්ලා අපි ඇත්තරම ෂෝකේස් කරලා අපිව නිකන් අපිව සෙල් කරගන්න ඕනේ කම්පැනි එකක් ඉස්සරහා. ඒ වගේ වැඩක් තමයි අපිට දැන් කරන්න තියෙන්නේ. අයියට මේ වගේ උපදෙස් දෙන්න පුළුවන් ද අපිට මොන ඇඩ්වයිස් එකක් තියෙනවද? අපේ පර්සනල් බ්‍රෑන්ඩ් එක දැන් අයියකෝ ටෙක්නිකල් රයිට් කරන්න පුළුවන් අපිට ටෙක්නිකල් රයිටින් තියෙනවා ඊට පස්සේ YouTube content වගේ අයිය සජෙස්ට් කරන මොනවද අයිය යුනිවර්සිටි කාලේ නම් ෆලෝ කරපු මෙතඩ් එකක් හරි පාත් එකක් හරි තියෙනවා අපේ පර්සනල් බ්‍රෑන්ඩ් එක අපිට අප් කරගන්න පුළුවන් වෙන විදිය. මම හිතන්නේ විදි දෙක තුනක් තියෙනවා. දැන් ඔයා කිව්ව කලින් ෆැක්ට් එකට ගියොත් දැන් අර අපි ෆ්‍රේම්වර්ක් එකක් හරි ලැන්ග්වේජ් එකක් හරි ඉගෙන ගන්න එක දැන් ඇවිල්ලා තියෙන AI tools ඒවත් එක්ක අපිට ඕන ලැන්ග්වේජ් එකකින් ඕන දෙයක් ගහන්න පුළුවන් අපි කරන්න ඕන දේ දන්නවනේ. එතකොට අර තමන් හරි කැන්ඩිඩේට් තමන් හරි එක්කෙනා කියලා ප්‍රූව් කරන එක තමයි දැන් වැදගත් වෙන්නේ ඇත්ත වශයෙන්ම ජොබ් එකකට උනත් ඇප්ලයි කරද්දී. එතකොට දැන් අන්ඩර් ග්‍රැජුවේට් ලෙවල් එකකින් අපි පටන් ගත්තොත් මල්ලි ඔබ්වියස්ලි අපිට පුළුවන් ටෙක්නිකල් කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න. ඒක ආටිකල් වෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ YouTube වීඩියෝස් වෙන්න පුළුවන්. ඊට පස්සේ තව ගත්තොත් පුළුවන් සෙෂන්ස් කරන්න. ඒ කියන්නේ දැන් යුනිවර්සිටි ලෙවල් එකක් නම් මේබී 15 බැච් වලට කරන්න පුළුවන්. ඉන්ඩස්ට්‍රි එකේ ඉන්නව නම් තමන්ගේ යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් ලට කරන්න පුළුවන්. නැත්නම් මීට්අප්ස් වගේ තියෙනවා ඒවයි ගිහින් ටෝක් එකක් කරන්න පුළුවන්. එතකොට ඒ එනකට තමන්ගේ බ්‍රෑන්ඩින් එක තමන්ගේ නම අවේර්නස් එක කට්ටියට එන්න වැඩි වෙනවා. නැත්නම් යුනිවර්සිටි ලෙවල් එකේ තා කරන්න පුළුවන් දෙයක් තමයි හැකතන්ස් යන එක. මම හිතන්නේ දැන් සෑහෙන හැකතන්ස් තියෙනවා ගොඩක් යුනිවර්සිටි වල. ඔය හැකතන්ස් වලට ගියාම ඒ හැකතන්ස් වලට එනවා ඉවැලුවේෂන් පැනල්ස් එනවා කම්පැනි වලින් ස්පොන්සර් කරන්න එනවා කම්පැනිස් වලින්. සමහර ටීම්ස් තියෙනවා අර හැකතන්ස් වල අපි ඉවැලුවේෂන් වලට යද්දී හරි ස්පොන්සර් කරන්න කම්පැනි වලින් යද්දී හරි අපිට දැකලාම අපිට පුරුදුයි මේ මූණු මෙයා මේ හැකතන් එකෙත් හිටියා මේකෙත් හිටියා ඒ වගේ. ඒ යුනිවර්සිටි ලෙවල් එකෙන් ලේසියෙන්ම කරන්න පුළුවන් දේවල් ඕවා. ටෙක්නිකල් ආටිකල් YouTube වීඩියෝස් දැන් Stack Overflow එච්චර පාවිච්චි වෙන්නේ නැහැ දැන් ChatGPT තියෙන නිසා. ඒත් එක්කම හැකතන්ස් වලට පාර්ටිසිපේට් වෙන එක ඉවෙන්ට්ස් වල ටෝක්ස් වලට යන එක මීට් අප් වල වගේ තමන්ගේ මොනවා හරි සෙෂන් එකක් කරන එක ඔය වගේ දේවල් තමයි ලේසියෙන්ම කරගන්න පුළුවන් දේවල් කියලා මට හිතෙන්නේ දැනට තමන්ගේ බ්‍රෑන්ඩින්ග් දැන් යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් ලට. හරියයි. අයිය කියපු එකත් එක්ක දැන් මට ඊළඟට අහන්න තියෙන ක්වෙස්චන් එකට පාත් එකක් ඇදුණා. දැන් අයිය කිව්වා දැන් AI වල තියෙන ඉස්සරහට ආපු දෙයත් එක්ක ඉස්සරහට අර කලින් වගේ ෆ්‍රේම්වර්ක්ස් ඉගෙනගෙන වැඩක් නැහැ, තේරුමක් නැහැ. ඒව ඉගෙන ගන්නවට අමතරව අපිට ඇඩිෂනලි තව ඇඩ් කරගන්න ඕන අපේ වැලියු එක ඉම්ප්‍රූව් කරගන්න දේවල් කීපයක් තියෙනවා කිව්වා දැන් අයිය කිව්වා. මට අහන්න දැන් අයිය 2016 තමයි යුනිවර්සිටි එකට ඇතුළත් වුනේ. ඊට පස්සේ දැන් 2025 න අවුරුදු 10කට කිට්ටු කාලයක් අයියා IT ෆීල්ඩ් එකේ ඉඳලා තිනවා වර්ක් නොකරත් IT ෆීල්ඩ් එක ඇතුළේ ඉඳලා තියෙනවා.
අයියට කියන්න පුළුවන් ඔය අවුරුදු 10කට කිට්ටු කාලය අතරතුර AI වල ප්‍රොග්‍රෙස් එක උනේ කොහොමද? අයියල මුල් කාලේ අයියා කිව්වා Stack Overflow එකෙන් තමයි questions බැලුවේ. ඊපස්සේ ප්‍රශ්න විසඳ ගන්න use කරේ Google එක Stack Overflow ගේ website. දැන් අයියට කියන්න පුළුවන්ද කොහොමද ප්‍රොග්‍රෙස් එක ආවේ? දැන් දීන ඉස්සරහට යන අයියා හිතන්නේ මොන වගේ පාත් එකක යයිද? කියන්නේ STල නැති වෙයිද මේ යන විදියට? අයියා හිතන්නේ මොන විදියටද? රයිට් මදුර දැන් මුලදී ගත්තොත් අපි යුනිවර්සිටි කාලේ ඒ කාලේ ඔය AI තියෙන්නේ නැති වුණාට අපිත් එච්චර දෙයක් දන්නේ නැහැ AI tools පොඩි පොඩිව තිබ්බේ වුණාට chat GPT වගේ level එකක් තිබ්බේ නැහැ නේ. එතකොට අපි report ලියන එක ඉඳලම අතින් තමයි දවස්වල කරන්නේ. ඒක ප්‍රශ්නයක පවා කරනවාම Stack Overflow එකේ හරි GitHub එකේ හරි උත්තර හොයනවා Google එකේ හොයනවා. අපි ඉන්ටර්න් කාලේ වෙනකනුත් ওই දේ කොම්මම තමයි තිබ්බේ. ඊට පස්සේ අපි ඉන්ටර්න් ඉවර කළා යද්දි ඊට පස්සේ work from home විදියට ගියා ඉන්ඩස්ට්‍රි එක පොඩ්ඩක් එහෙම වෙනස් වුණා. අපි work from home පටන් ගත්තේ අපි ජොබ් එකට එද්දි work from home තමයි තිබ්බේ ඉන්ඩස්ට්‍රි එකේ. ඊට පස්සේ ඒත් අවුරුදු 2ක් 3ක් යනවා මම හිතන්නේ 2023 වගේ වෙද්දි තමයි ওই hype එක ටිකක් එන්න ගත්තේ ලංකාවේ software industry එකේ level එකට කියන්නේ අපිට පොඩ්ඩක් දැනෙන්න ගත්තේ. ඒකත් පහුගිය අවුරුද්දේ දෙක වගේ ඇතුළත කාලවල තමයි මම හිතන්නේ ගොඩාක්ම AI tools use කරන්න ඒ වගේ ලොකු progress එකක් අපිට පේන්න ගත්තේ පහුගිය අවුරුදු දෙකේ කියලා තමයි මගේ experience එකේ හැටියට නම් මට කියන්න තියෙන්නේ. එතකොට දැන් ගොඩාක් tools තියෙනවා GPT තියෙනවා Cursor Claude ඔය වගේ ගොඩාක් තියෙනවා tools අපිට use කරන්න පුළුවන් development වල විතරක් නෙමෙයි testing automate කරන්න පුළුවන් UI UX හදන එක automate කරන්න පුළුවන් වගේ ලොකු range එකක වැඩ දැන් අපිට ඉක්මනට කරගන්න පුළුවන්. එතකොට තියෙන්නේ මං හිතන්නේ SC job නැති වෙයි කියලා. හැබැයි අර ඉස්සර අපි 10 දෙනෙක්ගේ ටීම් එකෙන් කරපු වැඩක් දැන් 3-4 දෙනෙක්ගෙන් කරගන්න පුළුවන්. අන්න ඒක තමයි මට තේරෙන විදිහට වෙන වෙනස. මොකද අපිට ඉස්සර UI එක හදන්න එක්කෙනයි ටෙස්ට් කරන්න එක්කෙනයි ටාස්ක් එක ඩෙවලොපර්ස්ලා 3ක් විතර. දැන් අපිට එහෙම නෙමෙයි අපිට LLMs හරි chat agents ලා හරි use කරලා ටාස්ක් 3ක් විතර එකම වෙලාවේ 3 දෙනෙක්ට දීලා කරගන්න පුළුවන්. chat agents ලා 3 දෙනෙක්ට හරි LLM 3කට හරි. දැන් cursor එක ගත්තොත් අපිට cursor එකට ටක් ටක් ගාලා වැඩ දෙන්න පුළුවන්. අපි තනියෙන් ගන්නවට වඩා සෑහෙන ඉක්මනට ඒක කරගන්න පුළුවන්. එතකොට අර දැන් ඉස්සර ගත්තොත් අපි මොකක් හරි අපි ස්ප්‍රින්ග් බූට් එක හොඳටම පුළුවන් කරගන්නවා. නැත්තම් අපි Node.js තමයි දන්නේ ඒක කරනවා. Ruby තමයි කරන්නේ ඒක කරනවා කියලානේ යන්නේ. දැන් ඇත්තටම අර බේස් එක තියෙන්න ඕන. ඒ කියන්නේ තමන් කරන ඕනම දෙයක ඕනම ෆ්‍රේම්වර්ක් එකක් හොඳ අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් තමන්ට තියෙන්න ඕනේ. එහෙම නැතුව AIත් එක්ක වැඩ කරන්න බෑ. සමහර වෙලාවට AI hallucinate කරනවා. ලොකු වටයක් යනවා උත්තරයක් දෙන්න. ඒක අර තමන්ට තේරෙන්න ඕන මෙයා යන මේ පාත් එක වැරදි කියලා. එහෙම නැතුව අපි මුකුත් දන්නේ නැතුව ඒක වැඩ කරන්න ගියොත් අපේ කෝඩ් එක ඇප්ලිකේෂන් එක ලොකු මිස් එකක් වෙනවා. අර එහෙම නැති වෙන්න බේස් එක හොඳ අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් තමන්ට තියෙන්න ඕනේ. ඒක තමයි අනිවාර්යෙන් දැන් තියෙන්න ඕන දේ. නිකන් අර දැන් AI තියෙනවා ෆ්‍රේම්වර්ක් ඕනේ නැහැ කියන එක නෙමෙයි මම කියන්නේ. ෆ්‍රේම්වර්ක් කරේ knowledge එක හරි. AWS හරි වේවා Spring Boot Node.js මොකක් හරි තමන් කරන දේ හොඳ බේස් අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ තමන් එක දෙයකට ફોකස් වෙන්නේ නැතුව ඕනම දෙයක වැඩ කරන්න ඕපන්නස් එකක් දැන් තියෙන්න ඕනේ. මං යන්නේ මේ ෆ්‍රේම්වර්ක් එකේ ජොබ් වලට විතරයි. එහෙම නැතුව එන chance එකෙන් වැඩ කරන්න අර openness එක තියෙන්න ඕන. තමන්ගේ තියෙන base knowledge එකෙන් tools වලින් වැඩ ගන්න. හරි. ඒක තමයි මං හිතන්නේ ඉස්සරහට තියෙන පාත් එක. දැන් අයියා කියන විදිහට ඒ කියන්නේ කලින් වගේ SE රෝල් එක කලින් මට මතකයි මම 2022 දී යුනිවර්සිටි එන්න පටන් ගන්නකොට තිබ්බා Java developer වගේ රෝල්. ඒ කියන්නේ Java developer, React developer. මට දැන් හිතෙනවා ඒ සයිඩ් එක අඩු වෙලා දැන් ඔක්කොම යන්නේ full stack developer පැත්තට. කියන්නේ නම් මොකද මං හිතන්නේ කම්පැනි එකක් වශයෙන් එයාලා ප්‍රොෆිට් ගන්නනේ කොහොමද කම්පැනි එකක් ඕනේ. එතකොට එයාලට Java developer කෙනෙක් hire කරනවට වඩා full stack dev කෙනෙක් hire කරලා එයාත් එක්ක pair programming කරන්න AI එකක් use කරන්න දැම්මට පස්සේ ගන්න පුළුවන් output එක ගොඩක් හොඳයි full stack dev කෙනෙක්ගේ. මට ඒත් එක්කම අහන්න තියෙන දේ තමයි මේ වගේම අයියා දැන් IT undergraduates ලා interns ලා වශයෙන් interview කරලා තියෙනවා. පස්සේ fresh graduate ලා SE ලා වශයෙන් interview කරලා තියෙනවා. අයියා interviews මං හිතන්නේ මේ වෙනකොට ගොඩාක් කරලා තියෙනවා. ඒ අයියා කරපු interviews වල අපිට summary එකක් විදිහට කිව්වා අයියා දකින ප්‍රධාන අඩුපාඩු මොනවද මේ interview කරන කට්ටියගේ සහ අයියා හිතන්නේ ඒ කියන්නේ අපි කිව්වොත් මේ කෙනා තමයි රෝල් මොඩල් එක හොඳ කැන්ඩිඩේට් කෙනෙක්. අයියා අන්නේ කෙනාගේ දකින ලක්ෂණ මොනවද කියලා අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්ද? ideal candidate කෙනෙක්ගේ ලක්ෂණත් එක්කම. මං හිතන්නේ මధుර කියන්නේ කැන්ඩිඩේට් වෙනස් වෙනවා. ඒක ඇත්තටම ඉන්ටර්විව් එකක් කියන එක ගත්තොත් ඒක අර අපිට මෙහෙම ඉන්ටර්විව් එකක් කියලා ෆික්ස් කරන්න බෑ. ඒක එන කැන්ඩිඩේට්
එයා කියන දේවල් අනුව ඉන්ටර්විව් එකක් කියන එක යන ෆ්ලෝ එක ඔක්කොම වෙනස් වෙනවා. ඒ වුණාට දැන් අපි ගත්තොත් ඉන්ටර්න්ෂිප් එකකට යන එක්කෙනෙක් ගත්තොත් අපි එයාලගෙන් එක්ස්පෙක්ට් කරන්නේ නැහැ ලොකු දේවල් කරලා තියෙන මේ ලොකු AWS ප්‍රොජෙක්ට් එකක් ගහලා හරි ප්‍රොඩක්ෂන් ලෙවල් ප්‍රොජෙක්ට් එකක් තනියම කළා හරි ඒ වගේ දේවල් එක්ස්පෙක්ට් කරන්නේ නැහැ. හැබැයි අපි එක්ස්පෙක්ට් කරන්නේ අර තමන්ගේ තියෙන බේසික් නොලෙජ් එක මම දැන් කලිනුත් කිව්වේ. අන්න ඒ දේවල් ටික යාට හරි අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් තියෙනවා. ඩේටාබේස් ගත්තොත් ඩේටාබේස් වල තියෙන බේසික් කන්සෙප්ට් ටික තමන් දන්නවා. තමන් ෆ්‍රේම්වර්ක් එකක වැඩ කරලා තියෙනවා නම් ඇත්තටම තමන් ඒකේ වැඩ කරලා තියෙනවද? කියන්නේ දැන් යුනිවර්සිටි කාලේ ගත්තොත් ප්‍රොජෙක්ට්ස් තියෙනවානේ ගොඩක් කරනවානේ ගෲප් ප්‍රොජෙක්ට්ස් ඔය වගේ. ඒකේ තමන් ෆ්‍රී මේ ඉන්ටර්විව් එකට එන එක ෆ්‍රී රයිඩර් කෙනෙක්ද නැත්නම් ඇත්තටම දෙයක් තේරුම් අරගෙන තමන් මේ දේ කරේ ඇයි කියලා එයා දන්නවද? අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. බේසික් නොලෙජ් එක කියන්නේ තියරි කන්සෙප්ට් නොලෙජ් එකක් ඕන. ඊට අමතරව තමන් කරපු වැඩ ඇයි මම මේ දේ කරේ? එයාට ඒක එක්ස්ප්ලেইন කරන්න පුළුවන්. සමහරවිට හරිම උත්තරේ ඒක නොවෙන්න පුළුවන්. ඒනොට දැන් අපි මොකක් හරි ප්‍රශ්නයක් ඉන්ටර්විව් එකේදී අහුවාම ඇයි ඔයා මේ දේ මෙහෙම කරේ කියලා. මම මෙහෙමයි හිතුවේ මම මේක මෙහෙමයි කරේ කියලා එයා ඒක එක්ස්ප්ලেইন කරනවා. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් මෙයා හිතන විදිය. මෙයා දන්නවා මේක සමහරවිට උත්තරේ හරි නොවෙන්න පුළුවන්. උත්තරේ හරි නොවුණත් තමන් තේරුම් අරගෙන මොකක් හරි නිසානේ මේ දේ කරලා තියෙන්නේ. මම නෙමෙයි මේ පාර්ට් එක කරේ. මේක යාළුවෙක් කරපු පාර්ට් එකක්. අන්න එහෙම නැතුව තමන් කරපු දේ කියන්න පුළුවන් වෙන කැන්ඩිඩේට් කෙනෙක් වෙන්න ඕනේ. ඒතකොට මම නම් ඇත්ත වශයෙන්ම බේසිකලි බලන්නේ බේස් නොලෙජ් එක තියෙනවද කියලා ටෙස්ට් කරනවා ඇත්ත වශයෙන්ම ඒක. ඊළඟට ප්‍රොබ්ලම් සොල්විං ස්කිල් එක තියෙන්න ඕනේ. කියන්නේ අපි මොකක් කරේ වෙලේ ප්‍රශ්නයක් දුන්නාම හිතලා උත්තර දෙන්න පුළුවන් වෙනවා. අපි අහපු ගමන් මම දන්නේ නැහැ ඔකට උත්තරේ. අමාරුයි ඒ වගේ නැතුව පොඩ try එකක් අරගෙන දැන් මම නම් ඉන්ටර්විව් කරන්නේ මගෙන් මාගේ ප්‍රශ්න අහලා හරි කමන්නේ නැහැ. ඔයාට ඒක ක්ලැරිෆයි කරගන්න ඕන නම් මේක මෙහෙම දැහුවේ මේක මේ වගේ වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න අහලා ක්ලැරිෆයි කරගෙන හිතලා උත්තර දෙන්න පුළුවන් වෙනෝනේ. ප්‍රොබ්ලම් සොල්විං ස්කිල් එක තින්කින් තියෙනවා. ඊළඟට ඇත්තටම අර hands on experience එකෙන් වැඩ කරලා තියෙනවද කියන එක තමයි ওই දේවල් තුන තමයි මම ප්‍රධාන වශයෙන් බලන්නේ ඉන්ටර්න්ෂිප් එකකට වගේ ඉන්ටර්විව් කරද්දී. හරියි. දැන් අයියා කතා කරපු දේ තමයි දැන් ස්කිල් එක අපි බලනවා. දැන් ස්කිලුත් අපිට ප්‍රධාන වශයෙන් කාණ්ඩ දෙකකට කඩන්න පුළුවන් soft skill and technical skills කියලා. දැන් ඉන්න බහුතරයකට මට හිතෙනවා ටෙක්නිකල් ස්කිල්ස් පැත්තෙන් ලොකු අඩුවක් නැහැ. බහුතරයක ටෙක්නිකල් ස්කිල් හරි හොඳටම තියෙනවා. මට හිතෙන විදියට මම දැකපු විදියට soft skill ටිකක් අඩුවේ සාමාන්‍ය කට්ටියගේ. අයියා හිතන විදිහට අයියාගේ අදහස මොකද්ද? දැන් අලුතෙන් එන IT ග්‍රැජුවේට්ස්ලා නැත්නම් ස්ටිල් අන්ඩර් ග්‍රැජුවේට්ලා ඉන්ටර්න් බලාපොරොත්තු වෙන කට්ටියගේ මොන ස්කිල්ද අඩු මොනවද ඉම්ප්‍රූව් වෙන්න ඕනේ? අයියාගේ මොන හරි ඔපිනියන්ස් තියෙනවද ඒ ගැන? ඔව් මధుර මෙහෙම කියන්නම් මම එක දැන් අපි යුනිවර්සිටි කාලේ ගොඩක් ලංකාවේ දැන් ගත්තොත් දැන් ගවර්න්මන්ට් ප්‍රයිවට් දෙකම තියෙනවා. එතකොට අපි මැජොරිටි එකක් විදියට ගත්තොත් ගවර්න්මන්ට් යුනිවර්සිටි වගේ ඉන්නේ දැන් මං උනත් සිංහල මීඩියම් වලින් ඉගෙනගෙන ඔය වගේ තමයි යුනිවර්සිටි එකට එන්නේ. යුනිවර්සිටි එකේදී තමයි ඉංග්‍රීසි වලින් ලෙක්චර්ස් යන්නේ පළවෙනි පාරට. ඉස්කෝලේ කාලේ ඉංග්‍රීසි සබ්ජෙක්ට් එක විතරයි කරලා තියෙන්නේ. මාවහම යුනිවර්සිටි එකේ තමයි අපි ඉංග්‍රීසි වලින්ම ලෙක්චරර්ස්ත් එක්ක කතා කරලා ලෙක්චර්ස් වලට ගිහිල්ලාම ඉන්නේ. ඒකට ඉන්ඩස්ට්‍රි එකට එද්දී උතන එකපාරටම ලොකු ගැප් එකක් එනවා. ලොකු ගැප් එකක් එන්නේ මොකද ඉන්ඩස්ට්‍රි එකේ දැන් ඉන්ටර්න්ෂිප් උනත් ගොඩක් කම්පැනිස් වල ක්ලයන්ට්ලත් එක්ක ඉන්ටරැක්ට් කරන්න chance එක හම්බ වෙනවා. එතකොට ඒක අපි නිකන් අර අපේ ඉන්න ඩෙවලොපර් කෙනෙක් එක්ක කතා කරනවා වගේ නෙමෙයි ක්ලයන්ට්ලත් එක්ක ඉන්ටරැක්ට් කරනවා. ලැන්ග්වේජ් එක වෙනස්. දැන් අපේ ෆස්ට් ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි නෙමෙයි සිංහල. එතකොට සමහර වෙලාවට ක්ලයන්ට්ස්ලා ඉන්නවා ක්ලයන්ට්ස්ලාගේ ෆස්ට් ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි නෙමෙයි වෙන එකක්. එතකොට අපේ කමියුනිකේට් ලැන්ග්වේජ් එක වෙන්නේ ඉංග්‍රීසි. ඒකට සමහර වෙලාවට එයාලගේ ඇක්සන්ට් එක අපිට තේරෙන්නේ නැහැ. අපේ ඇක්සන්ට් එක එයාලට තේරෙන්නේ නැහැ. අන්න ඒ වගේ ඉංග්‍රීසි ස්පීකින් කියන එක ලොකු ප්‍රොමිනන්ට් එකක් තියෙන සොෆ්ට් ස්කිල් එකක් අපි ඉන්ඩස්ට්‍රි එකට යද්දි හදා ගන්න ඕනේ. ඊළඟට කොහොමද අපි ක්ලයන්ට්ලත් එක්ක කතා කරන්නේ කියන්නේ ලැන්ග්වේජ් එක නෙමෙයි. අපි ගනුදෙනු කරන්නේ කොහොමද කියලා සුහදව කතා කරන්න ඕන. අන්න ඒ වගේ දේවල් ඉන්ටරැක්ෂන් එක සහ ලැන්ග්වේජ් කියන දෙක තමයි මට තේරෙන දේ තියෙන සොෆ්ට් ස්කිල් දෙයක් අනිවාර්යෙන් ස්ටුඩන්ට් කෙනෙක් හදා ගන්න ඕන මේ ඉන්ඩස්ට්‍රි එකට එද්දි. ඒක ගොඩක් ඉන්ටර්න්ෂිප් එක කියන එකේදී ඒක හදා ගන්න පුළුවන් ගොඩක් අයට. ඒ කියන්නේ ඉන්ටර්න්ෂිප් එකට ආවම තමයි තේරුම් ගන්න යන්නේ සමහරවිට අපි හිතන් හිටපු දේ නෙමෙයි මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන්නේ කියන එක. එතකොට තමයි සමහරවිට දැන් මට උනත් මට නම් ඇත්තටම ඉන්ටර්න්ෂිප් කාලේ මට ෆොරින් ක්ලයන්ට් කෙනෙක් එක්ක වැඩ කරන්න හම්බුන්නේ නැහැ. මම ජොබ් එකට ගියාට පස්සේ තමයි මට මේ chance එක හම්බුනේ. මට දැන් ගොඩක් අයට ඉන්ටර්න්ෂිප් කාලේ මේ chance එක හම්බ වෙනවා. එතකොට අර ඒ කාලේ තමන් උඩරිම වැඩ ගන්න ඕන බය නැතුව කතා කරන්න ඕන ක්ලයන්ට්ලත් එක්ක. මං කියන එක මෙයාට තේරෙන එකක් නෑ. එහෙම බය වෙලා කතා නොකර හිටියොත් ආයි ජොබ් එකට එද්දිත් තමන් ඉන්නේ ඒ ලෙවල් එකේමයි.
ට්‍රයි කල්ලා තමන් විසින්ම තම ඉම්පරෝව කරගන්න ඕනේ සොෆ්ට් ස්කිල්ස් ටික නිකන් අර ටෙක්නිකල් වගේ අපිට වීඩියෝ එකක් බලලා බෑනේ ස්පීකින් ස්කිල් එක වගේ දෙයක් හදාගන්න. ඒක තමන් අනිවාර්යෙන් කතා කරන්න ඕනේ. මට මතකයි තිබ්බා අපේ කාලේ ඔය මේ ටෝස් මාස්ටර් ක්ලබ් එකකින් වගේ ඇවිල්ලා සෙෂන් වගේ කරා. يعني ස්පීකින් හදාගන්න අර තමන් ඒ වගේ මොන හරි දෙයකට සහභාගී වෙන්න ඕනේ. වෙලා තමයි සොෆ්ට් ස්කිල්ස් හදාගන්න ඕනේ ඇත්තටම. හරියි. දැන් අය අපිට ස්කිල් දෙක ගැන ටෙක්නිකල් ඇන්ඩ් සොෆ්ට් ස්කිල් ගැන කතා සොෆ්ට් ස්කිල් ඉම්ප්‍රූව් කරගන්න ඕන මොනවද ඉම්ප්‍රූව් කරගන්නේ කොහොමද කියලා දැන් කතා කරා. මම අයියගෙන් දැන් පර්සනල් ක්වෙස්චන් එකක් අහන්න කැමතියි. අයියට අපි කියමු හෙට දෙනවා අලුතෙන් ටෙක් ස්ටැක් හරි ෆ්‍රේම්වර්ක් එකක් හරි අලුතෙන් ඉගෙනගෙන අයිය දැන් අලුතෙන් ඒකෙන් ප්‍රොජෙක්ට් එකක් හරි ඇප් එකක් හරි ඉම්ප්ලිමන්ට් කරන්න ඕනේ. අයියේ ෆලෝ කරන පාත් එක නැත්නම් අයියක ඉගෙන ගන්න කොහොමද ඩොකියුමන්ටේෂන් එක කියවන්න නැත්නම් කෝස් එකක් බලනවද අපි මේ පාත් එකේ අරගෙන යන්න පුළුවන්ද අයිය කොහොමද පටන් ගන්න කොතනින්ද ඊවස කොතනින්ද ඉවර කරන්නේ ඊපස්සේ POC එකක් හදනම් POC එක හදන්න පටන් ගන්න කොහොමද අපි ඔය පාත් එක පොඩ්ඩක් කියන්න පුළුවන්ද මම හිතනවා මේක අන්ඩර් ග්‍රැජුවේට් ඉන්න ගොඩක් ළමයින්ට මේක උදව්වක් වෙයි කියලා ඒක මට හිතන්නේ මගේ ඒක ගොඩක් මම කරලා තියෙන දේ ඒක හැබැයි ඇත්තටම කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන්. දැන් ඔයා ෆලෝ කරන විදිය මම ෆලෝ කරන විදිය වෙනස් වෙන්න පුළුවන් මදුර. දැන් මම ගත්තොත් මට මතකයි යුනිවර්සිටි කාලේ මම කියන්නේ සෙකන්ඩ් ඉයර් ප්‍රොජෙක්ට් එකකින් ඔය ටෙක්නිකල් ස්ටැක් එක වැඩ කරන්න පටන් ගත්තේ. ඒ කාලෙත් මම ෆ්‍රන්ට් එන්ඩ් ඇන්ගියුලර් තමයි ලොකෝඩ කරපු ෆ්‍රේම්වර්ක් එක බෑක් එන්ඩ් Node.js තිබ්බේ. ඊට පස්සේ මම ඉන්ටර්න්ෂිප් එකට ඇවිල්ලත් මට මතකයි ෆ්‍රන්ට් එන්ඩ් ඇන්ගියුලර් බෑක් එන්ඩ් ඊට පස්සේ .net වලට මාරු වුණා. අලුත්ම ෆ්‍රේම්වර්ක් එක. ඊට පස්සේ ආයි ඉන්ටර්න්ෂිප් එකෙන් මට තව ප්‍රොජෙක්ට් එකක් වැඩ කරන්න හම්බුණා. ඒකත් ෆ්‍රන්ට් එන්ඩ් ඇන්ගියුලර් ගියේ බෑක් එන්ඩ් තමයි AWS serverless. උතන තමයි AWS වලට මම පළවෙනියටම AWS වැඩ කරන්න chance එකක් හම්බුනේ මගේ ඉන්ටර්න්ෂිප් එකේ අන්තිම මාස තුනේ. ඊළඟට මම ආපහු මගේ software engineer කෙනෙක් විදිහට job එකට ගියාම එතන තිබ්බේ front end එක ඒත් ඇන්ගියුලර් back end එක Ruby on Rails. ඊට පස්සේ මම එතන අවුරුදු 4ක් ඒ ප්‍රොජෙක්ට් එකේ හිටියා. ඊට පස්සේ මම දැන් අලුතෙන් Enly එකට join වුණාට පස්සේ එතන මට තනිකරම අලුත්ම එක්ස්පීරියන්ස් එකක් වුණා. මොකද මම දැන් ටීම් එකක් මැනේජ් කරනවා. ඊට අමතරව අපේ back end එක තනිකර AWS stack එකක් තියෙන back end එකකට මාරු වුණා. ඊළඟට front end එක React වලට මාරු වුණා. ඔය වගේ අර changes ගොඩක් තිබ්බා. මගේ මම ඔය කියපු milestones වල. ඒකට මම personally ඔය වගේ දෙයකදී මම කැමති විදිය තමයි මම සාමාන්‍යයෙන් ලොකු course tutorial follow කරන්නේ නැහැ. maybe පොඩි course එකක් ඔය පොඩි වෙලාවක් තියෙන දැන් මට basic මොකක් කර දෙයක understand එකක් ගන්න ඕන නම් මම videos ටිකක් ඒ වගේ බලනවා. මම නැත්තම් මම ප්‍රධාන විදිහටම කරන්නේ මම දේ කළා බලනවා. අන්න ඒ තමයි මම ඉගෙන ගන්න. ඒ කියන්නේ දැන් හිතන්න අපිට මොකක් හරි ඒජන්ට් කෙනෙක් හරි මොකක් හරි හදන්න තියනවා කියලා. එතකොට මම ඇත්තටම bedrock වලට ගිහින් ඒජන්ට් කෙනෙක් හදලා අන්න හදන ගමන් මම ක්ලියර් නැති තැන් ක්ලියර් කරගන්න වීඩියෝ එකක් අන්න ඒ වගේ දේවල් බලනවා. ඒකට මම හැමතිස්සෙම බලන දේ තමයි මට මේක තාක්කයට කියලා දෙන්න විදියට මට අන්ඩර්ස්ටෑන්ඩින් එක තියෙනවද කියන එක. දැන් ඔය සමහරවිට පොඩි පොඩි ප්‍රශ්න එනවනේ. දැන් මම එක්සැම්පල් එකක් විදියට ගත්තොත් මම මේ දවස්වල බලනවා S3 vectors AWS වලින් අඳුරලා දුන්නේ vector database එකක් S3 කියලා මම අන්න ඒක මේ දවස්වල බලන ගමන් ඉන්නේ. එතකොට මම දැන් database එකක් හදලා S3 bucket එකක් හදලා ඒක knowledge base එකට connect කරලා ඔය වගේ මම console එකෙන් ඒ දේ කළා බලනවා. කළා බලන ගමන් වීඩියෝ එකක් ඒ වගේ මට ප්‍රශ්න තියෙන දැන් ක්ලරිෆයි කරගන්න බලනවා. ඒක තමයි මගේ විදිය ඇත්තටම. අර වතුරට පැනලා බලන එක තමයි මගේ විදිය මේ ටියුටෝරියල් හරි ඩොකියුමන්ටේෂන් හරි කියව ඉන්නවට වඩා. ඉහිල්ල ප්‍රශ්නයක් ආවොත් අන්න එතෙන්දී මම ආයෙ රිෆර් කරලා බලනවා වීඩියෝ එකක් හරි ඩොකියුමන්ටේෂන් එකක් හරි ඇයි මෙතන මෙහෙම තියෙන්නේ කියලා. හරියයි. දැන් ඔතකොට අපිට මොකක් හරි අපි වගේ දෙයක් ඉගෙන ගන්නකොට අනිවාර්යයෙන්ම අපිට AI use කරලා අපිට help එකක් ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද අපේ personal project එක නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට මම ඊළඟට අහන්න තියෙන ප්‍රශ්නෙට මේක කනෙක්ට් කරොත් මට අහන්න තියෙන්නේ AI අපි ප්‍රොඩක්ෂන් එන්වයරන්මන්ට් එකක නැත්නම් අපි රියල් ප්‍රොඩක්ට් එකක් ෂිප් කරද්දී අපි AI හරි කර්සර් මොකක් හරි AI එකක් යූස් කරනවා නම් අපි ඒක ප්‍රොඩක්ෂන් එන්වයරන්මන්ට් එක යූස් කරනවා නම් මොනවා හරි එතික්ස් තියෙනවනේ අනිවාර්යයෙන්. අපිට නිකන් කෝඩ් බේස් එකම ගිහිල්ලා ඒකට අතහැරලා දාලා කෝඩ් කරන්න කියලා කියන්න බෑ. මොන එක එක එතික්ස් තියෙනවා. අයියා හිතන්නේ අපිට ගන්න පුළුවන් දේවල් මොනවද ඒකෙන් එතික්ස් කියලා අපිට අයියා මොනවා හරි ඇඩ්වයිසස් තියෙනවද එතික්ස් වශයෙන් කියන්න පුළුවන් අයියට? ඔව් දැන් ඔතන තියෙනවා මදුර සමහර ප්‍රොඩක්ෂන් යද්දි සමහර කස්ටමර්ස්ලට කියන්නේ සමහර කියන්නේ ගොඩක් කස්ටමර්ස්ලට තියෙනවා කන්සර්න්ස්. මොකද ප්‍රොඩක්ෂන් එන්වයරන්මන්ට් එකක් ගත්තොත් එයාලගේ ලයිව් ඩේටා එන්වයරන්මන්ට් වල තියෙන්නේ. කස්ටමර්ස්ලගේ ඩේටා PII ඩේටා තියෙනවා
ඔය වගේ සෙන්සිටිව් ඩේටා ගොඩක් තියෙන එන්වයරන්මන්ට්ස් තියෙනවා. එතකොට ඔය වගේ දෙයකදී AI එකකට හරි AI මොඩල් එකකට හරි අපි මොකක් කරේ ඇක්සස් දුන්නොත් ඔය ඩේටා කොහොමද යූස් වෙන්නේ කියන එක ගැන ගොඩක් කන්සර්න්ස් කස්ටමර්ස්ලාට අනිවාර්යෙන් තියෙනවා. මොකද අපි AI products දැන් අපි Enly එකේ ඩෙවලොප් කරන්නේ AI products. අනිවාර්යයෙන්ම අපි AI tools use කරනවා. ඒ වගේම ගොඩක් කම්පැනි අද කම්පැනිස් උත් ඒ වගේ AI tools use කරනවා products හදනවා. එතකොට අපි එන්ෂුවර් කරන්න ඕන අපේ කස්ටමර්ස්ලාට අපි මේ tool use කරා මෙන්න මේ ස්කෝප් එකෙන් එළියට ඔයාලගේ data යන්නේ නැහැ. මෙන්න මේවට තමයි data use කරන්නේ. අපි මේ tool එක use කරනවා. ඒ tool එකේ අපි මෙන්න දැන් ගත්තොත් අපි ChatGPT ගත්තොත් ChatGPT free එකට වඩා අපි paid model එකක් use කරන එකේ වෙනසක් තියෙනවා. ඔයාලගේ data use කරන විදිහ. ඔය වගේ අපි අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙන්න ඕන අපේ සිස්ටම් එකේ තියෙන මොන dataද කියන එක. දැන් වගේ පර්සනල් ප්‍රොජෙක්ට් එකක් නම් කවන්නේ නැහැ. අපි දන්නවනේ අපේ දේවල් නේ තියෙන්නේ. දැන් කස්ටමර්ස්ලා ලක්ෂ ගාණක් ඉන්න ප්‍රොජෙක්ට් එකක අපි AI එකක් මත සම්පූර්ණයෙන් ඩිපෙන්ඩ් වෙනවා නම් එතන අපිට හිතන්න ඕන දේවල් ගොඩක් තියෙනවා එතකොට. දැන් අපි කෝඩින් පැත්තෙන් ගත්තොත් මම AI එකකට විතරක් කියලා ප්‍රොජෙක්ට් එකක් මොකක් හරි හදාගෙන යනවා නම් මම අර කලින් කිව්වා වගේ සමහර වෙලාවට ලොකු රවුමක් යනවා AI එක වැඩේ කරන්න. සමහරවිට අපි කියන දේ නෙමෙයි එයා කරන්නේ. එයා වෙන libraries use කරන්න පුළුවන්, coding methods use කරන්න පුළුවන්. ඒ වගේ තියෙනවා අන්තිමේ security loopholes එන්න පුළුවන්, කට්ටියට attackersලට exploit කරන්න තියෙන්න පුළුවන් vulnerabilities එන්න පුළුවන්. ඔය වගේ ඉත තියෙනවා ගොඩක් ඒ වගේ දේවල් වෙන්නේ. එතකොට අපි AI එකට කියලා දෙයක් development කරනවා නම් අපි understanding එකක් තියෙනවනේ මෙයා කරපු change එක මොකක්ද කියලා හැමදෙස්සෙම. අනිවාර්යෙන් එක් කවුරු හරි developer කෙනෙක්, senior developer කෙනෙක් අනිවාර්යෙන් review කරලා තමයි change එක merge කරන්න ඕන production environment එකකට යද්දී. ඒ developer ගේ පැත්තෙන්. ඊළඟට අපි tool වල use කරන පැත්ත ගත්තොත් අපි ensure කරන්න ඕන අපේ tool එක දැන් අපි ගත්තොත් AWS වගේ Bedrock වගේ service එකක් agents ලා තියෙනවානේ. එතකොට එයාලා අපි agent කෙනෙක් හදද්දී එයාලගේ තියෙන model එකේ copy එකක් දෙනවා අපේ account එකට. එතකොට අපේ account එක ඇතුලේ විතරයි මේ data ටික use වෙන්නේ. අපි අපේ knowledge base එකක් connect කරත් ඒකේ region එකෙන් අපේ account එකෙන් පිටට යන්නේ නැහැ. වගේ අපි use කරන service ගැන හොඳ understanding එකක් තියලා අපි ඒක customer ට හැමතිස්සෙම convey කරන්න ඕනේ මෙන්න මෙහෙම තමයි data process වෙන්නේ කියලා. නැත්තම් trust එක නැති වෙනවා, confidence එක නැති වෙනවා අපේ system එක use කරන්න. ගොඩක් අපි customers ලගේ පැත්තෙන් ඒකට ප්‍රශ්න එන්න පුළුවන්. වගේ දෙපැත්තක් තියෙනවා අත්‍තරම හිතන්න. ඒ කියන්නේ developers පැත්තයි customer ගේ පැත්තයි දෙපැත්තම හිතන්න ඕනේ AI tool අපි use කරද්දී අපේ production environment වලට. හරියි. ඊළඟට මට අහන්න තියෙන ප්‍රශ්න තමයි අයියා S3 vectors ගැන ඉස්සෙල්ලා කතා කරා. S3 vectors කියන්නේ අලුත්ම concept එකක්. දැන් ඕක AWS ගැන අප්ඩේට් එකේ ඉන්න කෙනෙක් නම් ඕක දන්නවා මොකද්ද මේ S3 vectors කියලා කියන්නේ කියලා. ඒක ළඟදී ආපු දෙයක් නිසා. ඒත් අලුතෙන්ම එන කෙනෙක් ඔය වගේ දේවල් ඇත්තටම අප්ඩේට් එකේ ඉන්න කොහොමද? අයියා යූස් කරන මෙතඩ් තියෙන ඔය වගේ අප්ඩේට් වෙලා ඉන්න. ඒක අපිට ඔපිනියන්ස් අයියාගේ ඇඩ්වයිසස් මොනවද තියෙනවද දෙන්න පුළුවන්ද? අපි දැන් AWS services ගැන කතා කරොත් මදුර සාමාන්‍යයෙන් AWS ලා තමන්ගේ services අවුරුද්දකට පාරක් reinvent එකේදීනේ announce කරන්නේ. කියන්නේ යාලා officially announce කරනවා reinvent එකේදී. හැබැයි ඒ වෙද්දි ගොඩක් services සමහර ඒවා තියෙනවා announce කළා general availability ගියපු ඒවා තියෙනවා, preview එකේ තියෙන ඒවා වගේ තියෙනවා. එතකොට AWS blog එක තියෙනවා යාලගේ official newsletter එක. ඕකෙන් අපිට අලුත් news එනවා. ඒ වුණාට සමහර ඕක අපි හැමතිස්සෙම බැලවෙන්නේ නැහනේ. අපි නිකන් ඔය අපේ ඔය හරි blog එක උඩට යද්දී හරි ඒ වගේ දැක්කොත් තමයි ඉතින් ඒ වගේ දෙයකට යන්නේ. මම ප්‍රධාන වශයෙන් follow කරන්නේ මම සාමාන්‍යයෙන් follow කරන ඔය තියෙනවා YouTube channel වෙන්න පුළුවන්, blogs වෙන්න පුළුවන් ඔය වගේ. අන්න ඒ වගේ channel වල කට්ටිය ඔය වීඩියෝ එකක් හරි මොකක් හරි කරලා දානවා release එකක් අලුත් දෙයක් ආපු ගමන්. ඒකට මට interested දෙයක් නම් මම අන්න එතනින් තමයි මම follow කරන්නේ. මත්තර මම ඔය මනෝජ් අයියාගේ YouTube channel එක තමයි මම follow කරන්නේ. ගොඩක් මේ AWS related දේවල් අලුත් දෙයක් ආවම දැනගන්න. දැන් අතර මේ උනට දැන් අපි ගොඩක් AWS related ඔය product development යන නිසා ගොඩක් closely AWS news monitor කරන් එනවා අලුත් services මොනවද කියලා විශේෂයෙන්ම ඔය AI bedrock knowledge base පැත්තට තියෙනවා. අර මම ඒක follow කරන නිසා ඒ news දැන් ඇත්තටම ඉක්මනට මම බලනවා. ඊට අමතරව දැන් වෙන section එක අලුත් feature එකක් ආවොත් මට එකපාරට note නොවෙන්න පුළුවන්. එතකොට ඉතින් අර තමන් follow කරන social media channels X වෙන්න පුළුවන්, YouTube වෙන්න පුළුවන්. ඔයන් තමයි news එක ගන්න. හරියි. මට අහන්න තියෙන තවත් වැදගත් ප්‍රශ්නයක් තමයි අපි ජූනියර් කෙනෙක් විදියට මුලින්ම join වෙන intern කෙනෙක් විදියට පස්සේ associate වෙනවා, ඊට පස්සේ C වෙනවා, පස්සේ senior software engineer වෙන මේ වගේ ladder එකක් තියෙනවා. පස්සේ අන්තිමට ගිහිල්ලා අපිට architect level එක වෙනකන් ගිහිල්ලා senior architect නැත්නම් අන්තිමට CTO වෙනකන් යන්න පුළුවන්.
දැන් අයියනේ ටෙක්නිකල් ලීඩ් ලෙවල් එකේ අය ඉන්ටර්න් ලෙවල් එකෙන් පටන් අරන් දැන් ටෙක්නිකල් ලීඩ් ලෙවල් එකට යන්න අය කැරියර් ලැඩර් එක උඩට ගිහින් තියෙනවා. දැන් මේ කැරියර් ලැඩර් එක අයියා උඩට යද්දී අයියට අනිවාර්යෙන් ප්‍රශ්න එන්නේ නැති. අයිය ගොඩක් දේවල් ඉගෙන ගන්න නැති. ඒ වගේම සමහරක් විට අයිය හිතනවා ඇති අයිය දැන් දන්න දේවල් ඒ කාලේ දැනගෙන හිටියනම් අයියගේ ලැඩර් එක නගින එක ගොඩක් මීට වඩා ලස්සනට ස්මූත් විදිහට යන්නත් තිබ්බ කියලා හිතෙනවා ඇති. අයියට පුළුවන් ද ඒ වගේ අපිටත් ඉගෙන ගන්න නැත්නම් මේක බලන කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් දෙන්න පුළුවන් ඇඩ්වයිසස් මොනවද කියලා මොනවා හරි කියන්න. මගේ පර්සනල් එක්ස්පීරියන්සෙන් කිව්වොත් මధుර දැන් වගේ මම 2019 ඉන්ටර්න් ගියා ඊළඟට සී කෙනෙක් විදිහට ජොයින් වුණා ඊට පස්සේ ඇසෝසියේට් ටෙක් ලීඩ් වුණා දැන් මම අලුත් කම්පැනි එකේ ටෙක් ලීඩ් කෙනෙක් විදිහට වැඩ කරනවා. කියන්නේ ඔතන ওই එක ලෙවල් වලදී අපෙන් තියෙන එක්ස්පෙක්ටේෂන් සහ අපි ගන්න ඕන දේවල් වෙනස්. දැන් ඉන්ටර්න් කෙනෙක් විදිහට ගත්තොත් ඒක තමයි අපේ software industry එකට අපි මුලින්ම අඩිය තියන්නේ. එතකොට ඒක ඇත්තටම ට්‍රේන් වෙන දෙයක්. ට්‍රේන් වෙන පීරියඩ් එක. හැබැයි එතෙන්දී දැන් අපි යන්නේ ට්‍රේන් වෙන්න බලාගෙනනේ. හැබැයි අපිව ට්‍රේන් කරන්න පුළුවන් එක්කෙනෙක් අපිටත් අනිත් පැත්තෙන් ලැබෙන්න ඕන. මොකද හැමතිස්සෙම අපි එක්ස්පෙක්ට් කරනවා වගේම අපිටත් දෙයක් ලැබෙන්න ඕනේ. මොකද අපි ට්‍රේන් වෙන්න බලාගෙන ගිහිල්ලා අපි ට්‍රේන් කරන්න වැටෙන පුද්ගලයා අපිට ට්‍රේන් කරන්න කැමති නැති වගේ නම් අපිට එතන කම්ෆර්ටබල් වෙන්නේ නැහැ. එතකොට දැන් ඉන්ටර්න්ෂිප් එකේ හැමතිස්සෙම බලන්න ඕනේ ඉගෙන ගන්න. ඒ කියන්නේ දැන් මම මගේ ඉන්ටර්න්ස්ලට හැමතිස්සෙම කියන්නේ මං ඉන්ටර්න් කාලෙත් මට මෙහෙම තමයි තිබ්බේ. කියන්නේ මගේ මෙන්ටර්ස් ලිපි කට්ටිය මම ඕන තරම් ප්‍රශ්න අහනවා. එයාලා අහන දේ කියලා දෙනවා. එකම දේ දෙතුන් පාරුණක් අහනවා. එයාලා තමන්ගේ වැඩේ පැත්තක තියලා කියලා දෙනවා තමන්ට මේ වැඩේ. අපි හැමතිස්සෙම වෙනකොට ඉන්ටර්න් කෙනෙක් විදියට අර එකම දේ අහුවට කමක් නැහැ. අහන එකේ අපි ප්‍රෝග්‍රස් එකක් තියෙනවා. දැන් මම මේ දේ කරන්නේ කොහොමද? ඔයා මට ඔන්න උත්තරයක් හම්බ වෙනවා. මෙහෙම try කරලා බලන්න. දැන් මම ඊළඟ දවසෙත් අරක try කරන්න නැතුව ගිහිල්ලා ආයේ ප්‍රශ්නේ අහනවා නම් අන්න එතන වැරදි මං ට්‍රේනි කෙනෙක් විදියට. මම අර දේ try කළා ඒක හරි ගියා හෝ වැරදුනා. සමහරට වැරදෙන්න පුළුවන්. මම මේක මෙන්න මේ විදියට try කරා මට හරි ගියේ මට මොකද තා කරන්න පුළුවන්. හරි ඒ වගේ ඉන්ටර්න් කාලේ අපි ප්‍රශ්න අහලා ගමන් try කරන්න ඕන අපි එන උත්තරත් එක්ක අපි දෙයක් ඉගෙන ගන්න පුළුවන් කියන එක පෙන්වන්න ඕනේ. එහෙම වුණාම තමයි අපි ට්‍රේන් කරන එක්කනට අපිට දෙයක් කියලා දෙන්නේ. අර ඕක හැමතිස්සෙම Taman දෙන දේ තමයි Tamanට ගන්න පුළුවන්. ඊළඟට SC level එකට එද්දී ඒක පොඩ්ඩක් තව උඩට යනවා. දැන් ට්‍රේනින් කාලේ අපි එක දිගට ගොඩක් අහනවානේ. SC කෙනෙක් වුණාම fresh graduate තමයි. එතකොට අපේ අර ප්‍රශ්න අහන එක අපි පොඩ්ඩක් අඩු කරන්න අපිටම තේරෙන්න ඕනේ. ඒක දැන් අපි ට්‍රේනින් කාලේ වගේ අහන්න බෑ. එකපාරක් දෙපාරක් අහලා අරිට වඩා අපි දෙයක් තනියෙන් හිතන්න ඕන. එහෙනම් අපි තනියෙන් දෙයක් හොයන්න ඕන. අපිට කිව්වොත් මේ විදිය බලන්න කියලා අපි ඒ විදිය try කරලා නැත්නම් ඊට related තියෙන තව දේවල් දිනුත් බලලා මෙහෙම දේකුත් තිබ්බ මම මේකත් කරලා බලනවා. ඒ වගේ තමන්ගේ පොඩි effort එකක් ඊට වඩා වැඩිපුර වැටෙන්න ඕන. ඔතන ඊළඟට software senior software engineer associate tech lead ඔය වගේ level එකේ උඩට යද්දී level එකේ උඩට යද්දී මధుර ගියනේ දැන් customer interaction තියෙන ඊළඟට දැන් අපි දැන් trainee level එකේ හරි SC level එකේ හරි ඉද්දී අපේ team lead හරි කවුරු හරි තමයි අපිට task එක දෙන්නේ. මේ task එක කරන්න. එයාලා තමයි අපේ project manager වෙන්න පුළුවන් organization එකට වෙනස් customer කින් හරි requirement එක අරගෙන stories හදලා අපිට ඒක දෙනවා. උඩට යන්න අපි ඔන්න ඔය requirement එක directly අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන අපිට. කියන්නේ අඳුර ගන්න කියන්නේ අපි ග්‍රහණය කරගන්න පුළුවන් වෙන්න ඕන requirement එක level එක. දැන් ওই journey එකේ උඩට යද්දී ඇත්තටම මధుර තමන්ගේ ඉන්න team lead තමන්ගේ team එක සෑහෙන crucial role එකක් play කරනවා. කියන්නේ මම මගේ ඔය ඉන්ඩස්ට්‍රි එකේ මුල් අවුරුදු 4 ඇත්තටම මගේ team lead නිරංග අයියා කියලා 99x එකේ සෑහෙන leadership skill එක මම අදටත් සෑහෙන ගෞරව කරනවා. මේ සෑහෙන හොඳ leading skill එකක් ඒ අයියට තිබ්බා. මම හිතන්නේ මගේ growth එකට සෑහෙන බලපෑවයි අයියා team එක lead කරපු විදිය. අපි දෙයක් ඇහුවාම අපිට කියලා දෙනවා අපිට වෙලාව දෙනවා. ඒ කියන්නේ කමක් නැහැ time අරගෙන බලන්න. ඒ වගේ අපි software engineer level එකේ ඉඳිද්දී අර ඒ අපිට අවශ්‍ය වෙලාව දෙන්න ඕන උඩ level එකේ. ඒකට හරියන්න අපි අපේ contribution එක දෙන්න ඕන. ඊළඟට associate tech lead වගේ level එකකට එද්දී අපිට පුළුවන් වෙන්න ඕන සාමාන්‍යයෙන් customer with එක්ක directly කතා කරලා එයාගේ requirement එක ටිකක් හරි level එකකට අඳුර ගන්න. SSC ATL ඔය level එකකට යද්දී. අර SC වගේ කියන වැඩක් කරගෙන ඉන්න level එකක් නෙමෙයි ඒක. ඊළඟට දැන් tech lead level එකට ආවම මට තියෙන මම face කරපු පොලිම challenge එක තමයි team එක manage කරන එක. මට මේක first time තමයි මටත් මේ දැන් NLE එකේ chance එක හම්බුනේ. ඒකට අර අපි හිතන් හිටියට අපි team එක manage කරන්නේ මෙහෙමයි කියලා ඇත්තටම experience එක කරන්න හම්බුනාම තමයි ඉන්නේ challenges. ගොඩාක් team එකේ කට්ටිය ඉන්නවා, එක එක විදිහේ අය කට්ටිය ඉන්නවා, ඊළඟට එක එක knowledge level වල කට්ටිය ඉන්නවා.
එක එක ස්කිල්ස් තියෙන කට්ටිය ඉන්නවා දැන් වගේ සොෆ්ට් ස්කිල්ස් තියෙන කට්ටිය ඉන්නවා ඒක නැති කට්ටිය ඉන්නවා සමහර ගත්තොත් දැන් React වල හොඳ කට්ටිය ඉන්න පුළුවන් AWS එච්චර knowledge නැති අය ඉන්න පුළුවන් අන්නේ හැමෝම එක ලෙවල් එකකට අරගෙන එක ටීම් එකක් විදිහට අරන් යන එක තමයි එතකොට දැන් මම ෆේස් කරන මේ චැලෙන්ජ් එක තියෙන්නේ ඒක චැලෙන්ජ් එකක් කිව්වට ඒක හරි හොඳ එක්ස්පීරියන්ස් එකක් තමන් දන්න දේ කට්ටියට කියලා දීලා හැමෝම එක ලෙවල් එකට ගන්න එක හරි ආස හිතෙන වැඩක් මට නම් ඇත්තටම එකම ලෙවල් එකේ ටීම් එකම එකම විදිහට ගෙනියන එක හරිය අය කියපු වචනත් එක මට දැනු දෙයක් තමයි අයක වැඩක් විදිර නෙවෙයි ගණන්නේ චලෙන්ජයක් විදිිය නතන් චාන්සයක් විදිර දැන් අය කිපිදට චලෙන්ජයක් කරේ චාන්සයක් කරය තොට අයට අය වෙම්පරූ කරග මගේ අනි ප්‍රශ්නයට මංගෝකර පාත්තක හදාගත්තොත් හැමෝටම අවුරුදු ගානක් පුරාටම මේ එකම මොටිවේශනය කීප් ගොයින් විදිර තියාගන්න අමාරුයි කියලා මට පර්සන මැසේජයන මගේ අදුවාන එක මටත් තියෙන වෙලාවකට එකන දිගටම එක මොටිවේෂන් ලෙවල් එක තියන හරි අමාරු සමහරකට අප් වෙනවා වෙලාවට ඩවුන් වෙනවා වෙලාවකට ඔක්කොම තැල්ලා නිකන් ඉන්නත් හිතෙනවා දැන් අයියා අවුරුදු ගානක් මේ කැරියර් ලැබේ උඩට යනකොට අයියටත් සමහරක් විට එහෙම එන්නේ නැති අයියා ඒ වගේ ප්‍රශ්නෙද්දී ඒක කොහොමද හැන්ඩල් කරගත්තේ කොහොමද එකම ෆෝකස් එකක් තියාගෙන ඒක කැරියර් ලැබේක ඉස්සරහට යනවා නැත්නම් මොකක් හරි IT රිලේටඩ් වැඩක් කරද්දී ඉස්සරහට යනකොට අයියා කොහොමද ඒක හැන්ඩල් කරගත්තේ ඔවා කියප හරි මදුර මොකද දැන් අපි අල්ටිමේට් ගෝල්ල කැමටම තියන පුලා මගේ න්න වාටන තියන පුලන් ගොල්ල මංගම මේක සිටියෝ කෙනෙක් වෙන හරි මං ආගිටෙක් කෙනෙක් කර වෙනවා ඒක ලෝන් ටර්ම් ගෝල් හැබැයි ගෝල් එකට යන්න පොඩි ස්ටෙප්ස් තියෙනවන අන්න ඒ ලෙවල් වලට වෙන වෙන මචියුමන් සදාගන්න එක තමයි මං හිතන්නේ කරන්න පුළුවන් ඒ අතරේ පොඩ්ඩක් ක්ලෝස් වෙන්න පුළුවන් දැන් ගත්තොත් අර පොඩි හැමතිස්සම පොඩි ඇචීව්මන්ට්ස් හදාගන්න බලන්න ඕනේ දැන් මම කරන්නේ මගේ අල්ටිමේට් ගෝල් එකක් ඒ දවස්වල තිබ්බා හරි මං කවුද ටෙක්නිකල් ආකිටෙක්ට් කෙනෙක් වෙනවා ඒ වුණාට දැන් ඒක වෙනස් වෙලා තියෙනවා මගේ දැන් මට ටෙක්නිකල් ආකිටෙක්ට් කෙනෙක් වෙන එක නෙමෙයි මගේ දැන් තියෙන අල්ටිමේට් ගෝල් එක. එතකොට ගත්තොත් මම ඔයාලට එක්සැම්පල් කීපයක් කිව්වොත් දැන් මම ටෙක්නිකල් ආටිකල් ලියන්න ගත්තානේ. එතකොට කාලයක් තිබ්බ මගේ තිබ්බ ගෝල් එක තමයි මගේ හිටු මෙන්ටර් අයියාගේ මීඩියම් ෆලෝවර්ස්ලා ගන්න පහු ගන්න එක මගේ account එකේ. ඒක ඉන්ට්‍රස්ට් එකට ලියනවා ආටිකල් ලියනවා පබ්ලිෂ් කරනවා ඒක පහ වුණාම ආයි දැන් මම මේක කරන්නේ දැන් මම මොකද කරන්න ඕන ඊට පස්සේ එකපාරට මට ඉන්ට්‍රස්ට් එක නැති වෙලා යනවා දැන් මට ගෝල් එකක් නැහැ නේ මම මොකද කරන්නේ එතකොට ඉතින් ආයි අලුතින් ගෝල් එකක් හදා ගන්න ඕන දැන් software development ගත්තත් දැන් එක ටීම් එකක දිගට වැඩ කරගෙන යනවා ටාස්ක් එකක් හම්බ වෙනවා කරනවා ටාස්ක් එකක් හම්බ වෙනවා කරනවා එහෙම යද්දි නිකන් මට දැන් මේක කිසි ඉන්ට්‍රස්ට් එකක් නැහැ නේ කියලා හිතන ලෙවල් එකක් එන්න පුළුවන් මොනම කෙනෙක්ට දැන් ඔයාලගේ උනත් යුනිවර්සිටි ලෙවල් එක ගත්තොත් ඔයාලා හරි එක්සෑම් එකකට මම පාඩම් කරනවා ටිකක් කල්පිය පාඩම් කරනවා ලියනවා මොකක්ද ඇත්තටම ගෝල් එකක් නැති වෙන්න පුළුවන් ඒ එකක් ගන්නවා කියන එක නිකන් අර පාවිච්චි ගෝල් එකක් වෙන්න පුළුවන් එතකොට තමයි පොඩ්ඩක් හිතන්න මම හරි මම ෆස්ට් ක්ලාස් එකට ටාගට් කරනවා අවුරුදු 4 ඉවර වෙද්දී හරි වගේ හැමෝටම රිෆ්‍රෙෂ් කරපු ගෝල් එකක් තමයි තියෙන්නේ දැන් මට මම හිතන්නේ මේ අලුත් මම වැඩ කරන මගේ හම්බෙච්ච chance එක මට ඒක නිකන් අලුතින් රිෆ්‍රෙෂ් වෙච්ච ගෝල් එකක් අවුරුදු 4ක් විතර ඩෙවලොප්මන්ට්ම කර ඉඳලා දැන් ටීම් එක මැනේජ් කරන්න වගේ හම්බෙච්ච chance එක දැන් මට ඒක අලුත් චැලෙන්ජ් එකක් මම ඒක චැලෙන්ජ් එකක් කියලා වැඩක් නෙමෙයි මම ආසයි මට ප්‍රෝ කරන්න මට මේක කරන්න පුළුවන් කියලා හරියයි එහෙම තමයි කියන්නේ තමන් රිෆ්‍රෙෂ් කරගන්න ඕන තමන්ට තියෙන ගෝල් එක ඉතින් ඒක අපේ පුද්ගලයාගේ හැටි මං හිතන්නේ මොකක් හරි දෙයක් අපි ටාගට් එකකට ඇති පොඩ්ඩක් ලෑදී ඉන්ට්‍රෙස්ට් එක නැති වෙනවා ආයි අපිම දැනගන්න ඕන අලුතෙන් ඊට වඩා හොඳ ඉන්ට්‍රෙස්ටිං ගෝල් එකක් සෙට් කරගන්න හරි දැන් අයියා කියපු විදිහට අයියා මුල් කාලේ ටෙක්නිකල් ආකිටෙක්ට් කෙනෙක් වෙන්න ඉඳපු එක්කෙනා දැන් ගෝල් එක මැදදී වෙනස් වුණා ඒත් දැන් ඒ ටෙක්නිකල් ආකිටෙක්ට් ගෝල් එකම තියාගෙන වැඩ කරා නම් සමහරක් විට ගෝල් එක වෙනස් නොවේ ඒකට යන්න තිබ්බා බට් අයියාට ඇත්තටම පැෂන් එක හඳුනා නොගන්නත් තිබ්බා අයියා චූටි ගෝල් සෙට් කරගෙන ගියපු නිසා තමයි අයියාට අයියාගේ ඇත්තම පැෂන් එක හඳුනා ගන්න හම්බුනේ මැදදී දැන් අනිත් අයට මම හිතනවා එකෙන් ගන්න ලොකු දෙයක් ඇති කියලා දැන් අපේ පොඩ්කාස්ට් එකේ අන්තිම ප්‍රශ්නෙට මම යන්නම් හැමෝගෙම අහනවා වගේ අයියගෙනුත් අහන්න තියෙන ප්‍රධානම වගේම හැමෝටම වැදගත්ම ප්‍රශ්න තමයි අයියට ඕවරෝල් මේ IT ඉන්ඩස්ට්‍රි එක බලලා SC SSC ATL TL මේ ඔක්කොම තියා බලලා අයියට මේක බලන කාට හරි ඇඩ්වයිස් එකක් දෙන්න පුළුවන් නම් එයාගේ ලයිෆ් චේන්ජින් ඇඩ්වයිස් එකක් දෙන්න පුළුවන් නම් එයාගේ ඉම්ප්‍රූව් කරගන්න මොනවද ස්කිල්ස් තියෙනවා නම් අයියා ලාස්ට්ලි මොනවද කියන්න තියෙන අයියට මට කියන්න තියෙන්නේ මල්ලි ඒක දැන් හැම ටෙක්නිකල් ඇඩ්වයිස් එකක් නෙමෙයි අතන මම කියන්න තියෙන්නේ මට මම ෆලෝ කරන දෙයක් තමයි හැමතිස්සෙම ඔයා ඉන්වෙස්ට් ඉන් පීපල් කියන එක. ඒ කියන්නේ පුද්ගලයන් මත ඉන්වෙස්ට් කරන්න. කම්පැනියක් ඒ වගේ දෙයක් නෙමෙයි. තමන් යන තැන හරි තමන් වැඩ කරන තැන හරි ඉන්නවනම් තමන්ට ෂුවර් කරන්න පුළුවන් තමන්ට දෙයක් උගන්නන
ඒ වගේ කෙනෙක් තමන් ඉන්න පුද්ගලයා ෂුවර් කරලා හැමතිස්සෙම තීරණ ගන්න. ෂුවර් කරලා නෙවෙයි පුද්ගලයා මත ඉන්වෙස්ට් කරලා තීරණ ගන්න. මම සාමාන්‍යයෙන් තීරණ ගන්න එහෙමයි. මම කම්පැනි එකක් මාරු කරන්නයක් වෙන්න පුළුවන්, මොකක් ඩිසිෂන් එකක් ගන්න වෙන්න පුළුවන්. මම හැමතිස්සෙම බලන්නේ කවුද එතන ඉන්නේ. ඉන්න කෙනාගෙන් අපිට වැඩක් තියෙනවද? අපිට එතෙන්ට කන්ට්‍රිබියුට් කරන්න පුළුවන්ද? අන්න එහෙම බලලා තමයි මම හැමතිස්සෙම ඩිසිෂන් එකක් ගන්නෙ. මම හිතන්නේ මම ඔයාලට කලින් කියලා ඇති මේක. ඉන්න පුද්ගලයා මත ඉන්වෙස්ට් කළා තමයි මම තීරණ ගන්නෙ. ඒක මට හරි ගිහින් තියෙනවා. ඒ කියන්නේ මම කියන්නේ වෙනස් ඇඩ්වයිස් එකක් වෙන්න පුළුවන් හිතලා තමයි මම ඒක කිව්වේ. කම්පැනි එක නම්බර්ස් ඔය දේවල් වලට වඩා ඉන්න පුද්ගලයා බලන්න හැමතිස්සෙම. ඉන්න පුද්ගලයා හොඳ නම් අපිට එතන ෆියුචර් එකක් තියෙනවා. මොනතරම් රෙපියුටේෂන් එකක් නමක් තිබ්බත් නම්බර්ස් හොඳ වුණත් ඒ වුණත් ඉන්න පුද්ගලයා හරි නැත්තම් එතන අපිට එතන ෆියුචර් එකක් නැති වෙන්න පුළුවන්. ඒක තමයි මගේ තියෙන ඇඩ්වයිස් එක always invest in people කියන එක. මම ෆලෝ කරන එකක් ඒක. ඔව් අයියා දැන් අපි දැන් විනාඩි 40කට කිට්ටු වෙන්න ලොකු පොඩ්කාස්ට් එකක් කරා. මුලින්ම අගටම ළමයෙක්ට නැත්නම් අන්ඩර් ග්‍රැජුවේට් කෙනෙක්ට නැත්නම් ඇසෝසියේට් software engineer ඊවසේ software engineer මට හිතෙනවා ඕනම level එකක කෙනෙක්ට මෙතන ගන්න පුළුවන් ඇඩ්වයිසස් ගොඩක් තියෙනවා. ගන්න පුළුවන් ඔපිනියන්ස් අයිය ගොඩක් දේවල් කිව්වා. එයාට ඉගෙන ගන්න ඕන ඉගෙන ගන්න පුළුවන් විදි ගොඩක් කිව්වා. thank you very much අමීර අයියේ මේ පොඩ්කාස්ට් එක join වුණාට. මේ වීඩියෝ එක බලන හැමෝම ඔයාට ගොඩක් grateful වේවි. ඔයා ඒ කට්ටියට දුන්න ලොකු ඇඩ්වයිසස් ඔපිනියන්ස් ඔයාගේ ඔයා තනි ඉගෙනගෙන ලොකු කට්ටක් කාලේ ඉගෙනගෙන මේ කියා දුන්නේවට ඔයාලට ගොඩක් thank you and thank you very much අමීර අයියේ අපි පොඩ්කාස්ට් එක join Thank you for inviting me.